කුටියක් උඩ නැගලා පිටසක් වලකින් මෙහාට බැහැලා ආවේ කුමටද ඇත්තට ඔහෙලා කුරුමිට්ටෝ අපි නම් නෑ කවදා කලාකරුවෙකු සංගීත ශිල්පියෙකු වේදිකාවට ඔසවා තබන්නේ ඔහුගේ රසිකයන්. එසේ ඔසවා තැබූ තමන්ගේ රසිකයන් කිසිදා අමතක නොකළ අතලොස්සක් පමණ වූ කලාකරුවන් අතරින් ඉදිරියෙන්ම සිටි සුනිල් පෙරේරා කාතරත් ප්‍රසිද්ධ වුණේ ජිප්සීස් සුනිල්. එහෙම නැත්නම් වැඩි දෙනෙක් ආදරයට කිව්වේ සුනිල් අයියා කියලා. නෝනේ මගේ සුදු නෝනේ අලි වැඩේ මතනුනේ නෝනේ මගේ සුදු නෝනේ අලි වැඩේ මතනුනේ වාස්තුක මගදී ගැඩුණා ඒකයි මම පමාවුනේ. I am in utter shock and devastated that Sunil has left us all. I can feel the pain, the hurt, almost with every individual. There's a huge void, and I feel another era has ended, for sure. Well, as for me, being part of the Gypsies for 11 and a half years since 1991, I've come a long way. I was just a mere average singer in a band, earning a buck and enjoying my music. But the invitation from Sunil has just changed me to what I am today. And I am Corrine Almeida, known to the world as an artist, as a singer. And I owe it all to him. I have achieved so much, so much. And I owe it all to Sunil. Thank you very much, Sunil, for your music, for your large heart, for your kindness, for your love. And I know until we meet again that you're in a better place. Thank you. Nilupul suwada ura ina pavan roda pavela obanalava binavala sanasainam. ලබන්නට සිහිනමවපු වරප්‍රසාද ඉදිරියේ රසිකයන් අමතක කරමින් වන්දි බට්ටකම් කරන්නට සමහර කලාකරුවන් පෙරමුණ ගනිද්දී ලැබුණු වරප්‍රසාද පවා අමතක කරමින් දේශපාලඥයන් සහ ඔවුන්ගේ වැරදි ක්‍රියා දිගින් දිගටම විවේචනය කළ සුනිල් අයියා තමන්ට ලැබෙන්න තිබුණු වරප්‍රසාද පවා නැති කරගත්තේ. සාමාන්‍ය අනිත් උදවියත් එක්ක හරි කමක් නැහැ සංසන්දනය කරලා බලන්න. මේ සංසන්දනය කරනකොට ඔබටම වැටහෙයි මොන තරම් පහත් අඩියක ඉන්න මිනිස්සුද අපි කියලා. අපි කවුරුද කියලා අපි හෙව්වොත් අපි තාමත් මං හිතන්නේ සිස්ටම් එකක් හදාගන්න බැරි, හදාගෙන නැති, ම්ලේච්ඡ තාමත් පහත් මට්ටමක ඉන්න මිනිස්සු කොටා. යම් පඩම් උගස් තියලා ඉගෙන ගන්නේ ඇයි? ඉගෙන ගත්ත එවුන් පාරේ හිඟා කන්නේ ඇයි? අනේ නුගත් අය ලොකු පුටුවල රජ කරන්නේ ඇයි? අයියෝ ලංකාවේ ඔහම තමයි. I don't know why. ලෝකේට අමුතු මිනිස්සු පහළ වෙන්නේ අමුතු කාලවල. 1977න් පස්සේ අපේ රටටත් අමුතු කාලයක් උදා වුණා. ඒ අමුතු කාලේ හුඟක් අමුතු දේවල් එළියට ආවා. සුනිල් පෙරේරා එහෙම නැත්නම් අපි කවුරුත් ආදරයට කියන සුනිල් අයියා ගැන මා තුළ තියෙන්නේ එහෙම කියවීමක්. ඉස්සර ගුවන් විදුලියේ කණ්ඩායම් ගීතවලට බොහෝ සීමිත ඉඩ ප්‍රමාණයක් තමයි තිබුණේ. බයිලා කපරිඤ්ඤා රාගතාල වලට ඉඩක් තිබුණෙම නැති තරම්. ඔන්න මේ හිස්තැන පුරවන්න විවිධ වේග රිද්මේ ගීත ආරයන් එළියට ආවා. සුනිල් පෙරේරා ප්‍රමුඛ ජිප්සීස් එළිබහින්නේ මේ වකවානුවේ. 80 දශකයේ මුල ඒ කාලේ වේදිකාවේ තිබුණේ සංගීත කණ්ඩායමයි, ගායකයයි, නිවේදකයයි පුංචි විදුලි බුබුලු කීපයක්
විතරයි. සුනිල් පෙරේරා තමයි එක වෙනස් කළේ. ඔහු වේදිකාවට ලයිට් ගෙනාවා. ස්මෝක් එක ගෙනාවා. එතකොට ස්ට්‍රෝබ් ගෙනාවා. සබම්බෝල ගෙනාවා. ඩිස්කෝ ලයිට් ගෙනාවා. ඔහු ශ්‍රාවකයන්ගේ කනට විතරක් නෙමෙයි ඇහැටත් සත්කාර කළා. ඒ වෙනස ඔහු තවත් ඉදිරියට අරගෙන ගියා. කුරුමිට්ටු ලුණු දෙහි චරිත හැටියට වේදිකාවට ගෙනල්ලා වේදිකාව තුල ප්‍රාසංගික බවක් ඇති කළා. සුනිල් පෙරේරා ගැන කියනකොට මටත් පුංචි අත්දැකීමක් තියෙනවා. මේ ආපු වෙලාවක ඒක මම සුනිලට මතක් කළා. සුනිලට තිබුණා ලුණු දෙහි චරිත වල පුංචි ප්‍රශ්නයක්, ඒ ඔලුබක්කන්ගේ ප්‍රශ්නයක්. ඒ නිසා ඔහුට ඕන වුණා ඒක පහසුවට අලුතෙන් හදන්න. ඒකට කෙනෙක් හොයලා තියෙනවා. ඔහුත් මමත් මොරටු පුත්‍රයෙක්. ඒ දවස්වල මම මපට් පපට් වැඩසටහන් රූපවාහිනී නාලිකාවලට සහ මේ වෙළඳ දැන්වීම් වලට හැදුවා. ඔහු කොහොම හරි මං ගැන හෝඩුවාවක් අරගෙන ඔහු මට කතා කළා. ඒ චරිත දෙක රංගපාන ශිල්පීන්ට පහසු වෙන විදිහට මේක හදලා දෙන්න කියලා. මම අපේ කණ්ඩායමේ හිටපු මා මිත්‍ර විජේසිංහ කංකානම්ගේවත් එකතු පහදු කරගෙන සුනිල්ලාගේ ස්ටුඩියෝ එකට ගිහිල්ලා වැඩේ බාර ගත්තා. වැඩේ හදලා මම ඒක ගිහිල්ලා බාර දුන්නා. ඒකට ගානක් කියන්න අතිමදි කරද්දි ඔහු පැකිලෙන්නේ නැතුව ලාච්චු ඇරලා මට රුපියල් 5000ක චෙක් පතක් දුන්නා. ඒ කාලේ හැටියට එක ලොකු ගානක් 97 මට මතක් වෙන්නේ මට ජීවිතේ මුණ ගැහුණු අපූර්ව මොරටු පුත්‍රයෙක් තමයි සුනිලයි. හැමෝම කියනවා වගේ කෙලින් කතා කරපු මතක හිටින අමුතු වැඩ කරපු මේ අපූර්ව සුනිල් පෙරේරා. සුනිලයි ඔහු අද අප අතර නැහැ. ඔහු අපිව අතහැරලා යන්න ගිහින්. ඉතින් සුනිලයි ඔබට සුබ ගම, ඔබට මොක්සුව මම ප්‍රාර්ථනා කරනවා. කොළව හින්දගේ දොරක් නෑ, මැද මූලන කිසිම සැපක් නෑ, අරලිය ගහ මැදුර වගේ නෑ, වටේ හිටපු නෑදෑයොත් බැසිල් මල්ලි කොහෙද කියලාද දැන් මට ඉඳලා වැඩක් මොන පක්ෂයෙන් වුණත් උපන් රටට විනාශ කළ පුද්ගලයන් හා ඔවුන්ගේ ක්‍රියා ඔහුගේ ගායන හරහා උපහාසයටත් විවේචනයටත් නිතර ලක්වුණේ ඔහුට සමහර විටක ලැබුණු මරණ තර්ජන පවා නොසලකමිනි. My first memory of Sunil and the Gypsies was on a stage late 71 when I was with the junior rhythmiers and the Gypsies had just about started a couple of years, and we shared the same stage at St. Sebastian's College, which I believe Sunil was a past pupil. One of the memories I have of Sunil's humanity is when I met with the accident way back in 77, and I was laid up in hospital at no earlier. I was drifting in and out of consciousness and heavily sedated, and I woke up at one point, then there was this white safari clad figure talking to my mother, and when he realized that I was awake, he reached out and held my hand in comfort, and I must say it was very reassuring for me to feel that warmth. It was like he was telling me, don't worry, it's going to be okay. He needed to make connections, he needed to share his plans, and he had lots of plans. I'm hearing that he wanted to open a restaurant calling it the Pink Cadillac, and he had been badgering Sohan Veerasinger to find him an old cad. And also, I don't know, it's like he was preparing himself for this eventuality. He had called so many people, musicians and others, and he had made it a point to deposit certain amounts of money into their accounts, and it was very strange. And then 4 days later he was back again in hospital and struggling to live post-COVID complications, and it was devastating to know that the Sunil I knew, the Sunil I loved,
Sunil, I have so much respect for, was struggling, and that there was every chance that he may not make it. And then when the eventuality happened, when we lost him, I'm still broken. I'm still finding it hard to believe that this powerful, straightforward, no nonsense, honest and extremely caring person has left us. This is what Sunil would want. The show must go on. That is what he would say. And the show must go on. බණ්ඩාරනායකගේ statue එක යටින් ගහලා තිනවා BMLDH එකේ මිනිසාගේ පරම යුතුයකම මිනිසාට සේවය කිරීමයි. මිනිසුන්ට ශක්තිය දෙන්න. දෙවියන්ට නෙමෙයි. එහෙම නැත්නම් බුදුහාමුදුරන්ට නෙමෙයි. අල්ලා දෙවියන්ට නෙමෙයි. ඒවා ශක්තිය හොඳටම ඇති. ශක්තිය ඒගොල්ලන්ට තියෙනවනේ. ඔය ශක්තිය දෙන්න මිනිහෙකුට දිනා ජීවිතේ හම්බෙන මිනිස්සෙකුට ඒක තමාට දෙන්න පුළුවන් ප්ලේන් ටිකක්ද ප්ලේන් ටිකක් කරන් දෙන්න ඒක ශක්තිය. ඒකේ ශක්තිය තමාට ලැබෙනවා. මම විශ්වාස කරන්නේ මිනිසාට ශක්තිය දීමෙන් තමාට ශක්තියක් ලැබෙනවා. ඇන්ටන් පෙරේරාට සහ ඩොරින් පෙරේරාට දාව 1952 සැප්තැම්බර් මාස 14 වෙනි දින මොරටුවේදී උපත ලබන සුනිල් සොයුරු සොයුරියන් 8 දෙනෙක්ගෙන් යුත් පවුලේ දෙවෙනි අය. දැඩි නීති රීති මත හැදුණු වැඩුණු සුනිල් අයියා පසුකාලීනව ගැයූ තාත්තා මට ඇනපුටොක්ක ගීතය ඉතිහාස කතාවට මනා සාක්ෂියකි. කණ්ඩායම් සංගීතයට නව මුහුණුවරක් දෙමින් 70 දශකයේ සිට මේ දක්වාම වැඩිම මුදලක් අය කළ සංගීත කණ්ඩායම ලෙස ඉතා විශාල ඉල්ලුමකට ලක්ව මේ ගමන ඔහු තම කණ්ඩායම ගෙන ගියේ එදා තම පියාගෙන් ලබාගත් විනය හා හික්මීම නිසා බව ඔහු නිතරම මතක් කළේය. ඔය ලෙඩට දුකට ඔබට පිහිට වෙන්නේ කොත්ත මල්ලි. අපේ කුංචි කාලේ පොඩි උණක් හැදුන වේලේ මට මතක් වෙනවා අම්මා කොත්ත මල්ලි පෙව්ව කාලේ. අපිට හැදුන හැම ලෙඩටම අම්මා දුන්න එකම බෙහෙත මේක බොන්න පුතේ කොත්ත මල්ලි. සුනිල් අයියා එහෙමත් නැත්නම් ජිප්සීස් කාර්ය සාධක බලකායේ අගටන්න එහෙමත් නැත්නම් සින්දු කඩේ මහත්තයා ඔය කොයි විදිහට අපි අර්ථකථනය කරත් සුනිල් අයියා කියන්නේ මට නම් ඉතාමත්ම වටිනා ඒ වගේම දැවැන්ත චරිතයක්. සුනිල් අයියා ගැන කියන්න බොහෝ දේවල් තියෙනවා. එතුමාගේ දර්ශනය, එතුමාගේ බලාපොරොත්තුව ඉතාමත්ම නිහතමානී සහ ඉතාමත්ම සරල ජනතාවට සතුට දෙන මාවතක් තමා ඔහුගේ හැම නිර්මාණයකම සහ ඔහුගේ පෞද්ගලික බලාපොරොත්තුවත් තුනේ සමානාත්මතාවය ඒ වගේම සතුට කියන එක සරල විදියට දෙන්න. ඒ වගේම ඕන වචනයක් පදවලක් බවට තනුවක් බවට එහෙමත් නැත්නම් හඬ එක්ක තියෙන පෞරුෂයත් එක්ක තේරුමක් බවට පත් කිරීමේ අපූර්ව හැකියාවක් තියෙනවා. සුනිල් අයියට විශේෂයෙන් මතක් වෙනවා මගේ 90 දශකයේ සංගීත කාලේ මම ගැලැක්සිස් වාදක මණ්ඩලයේ ඉන්නකොට බොහෝ ගායන ශිල්පිනියන් එනවා සංගීත ප්‍රසංග වලට. සුනිල් අයියා පමණයි මම දැක්කේ සුනිල් පියල් විතරක් ආපුහාම සුනිල් අයියා බෑන්ඩ් එකේ ලීඩට ගානක් දීලා යනවා එයාට ලැබෙන ගානෙන්. මොකද එයාගේ සින්දු ප්‍රැක්ටිස් කරා කියන එක වෙනුවෙන්. ඉතින් මේ වගේ නිහතමානී ගතිගුණ ගොඩාක් තියෙනවා. ඒ වගේම මට තවත් මතක් වෙන සුනිල් අයියා ඒ දවස්වල කියලා තියෙනවා එයා රැයට ෂෝස් වලට ගිහිල්ලා එද්දී එක කඩේක ඉන්න යාචකයෙකුට හැමදාම රුපියල් 100ක් දෙනවා කියලා. ඉතින් මම මේ කියන්නේ 80 දශකයේ 90 දශකයේ. ඉතින් එතකොට ඒ යාචකයා බලාපොරොත්තු වෙනවලු අද සුනිල් අයියාද අද සුනිල් අයියාගේ ෂෝ එක කොහොමද කියලා. ඊට පස්සේ සුනිල් අයියා කියනවා එතකොට මට ෂෝ හම්බුනොත් තමයි අරයට ගාන හම්බෙන්නේ. ඒ වගේ මේ ලෝකේ හැමදේම law of attraction එම නැත්තම් හැමෝටම හිතන දේ සහ පතන දේ තමන්ට ලබා ගන්න පුළුවන් කියන ආශිර්වාදාත්මක හැඟීමක් සුනිල් අයියා හැම වෙලෙම හැමෝටම කිව්වා. ඉතින් සුනිල් අයියා කියපු කරපු නිර්මාණය කරපු දේවල් වලින් අපිට ගොඩාක් දේවල් තියෙනවා ඉගෙන ගන්න. මට නම් සුනිල් අයියා ශ්‍රී ලංකන් මයිකල් ජැක්සන් එහෙම නැත්නම් ශ්‍රී ලංකන් බොබ් මාලි තමයි. he's a king, he's a icon and he's a legend. I really respect Sunil අයියා. තම ස්වාම පුරුෂයා නැතිවීමෙන් ගීතා කුලතුංග මහත්මියට දැනෙන සංවේගයත් තම පියා අහිමිවීමෙන් සජිත්, ගයාන්, රෙහානා සහ මනීෂාට දැනෙන කම්පනයත් හදිසියෙම Taman අතර ගිය සුහුයුරාත් ළඟම ඥාතියාත් මිත්‍රයාගේත් වියෝවීම නිසා ඇතිවෙච්ච වේදනාව සංසිඳීමට තව බොහෝ කාලයක් ගතවනු ඇත. ඔහුගේ හඬ අනුකරණය කරන අයත් ඔහුගේ ගීත ගායන අයත් ඉදිරියේදී බිහිවේවි. ඒ ගැන ඔහු සතුටු වේවි. ඔහු හැමදාමත් කිව්වේ බදාගෙන නෙමෙයි බෙදාගෙන ජීවත් වෙන්න කියලා. Thank God Sunday, eat on Monday.
Dance on Saturday, die on any day. Drink on Sunday, eat on Monday. Dance on Saturday, die on any day. Hello everyone, my name is Desmond de Silva. It is indeed a very sad day for all of us Sri Lankans as we learn of the passing of Mr. Sunil Perera. A dear friend of mine and someone whom I admired and loved first as a person, a musical colleague, and also me being an ardent fan. Sunil was a musical giant in the industry. A person so gifted and talented who brought so much joy to many Sri Lankans around the world. It was a joy to watch him on stage as he engaged with young and old with his own brand of music. His lyrics were bold and tongue-in-cheek, bringing laughter to all. His fans adored him. As a young entertainer myself, I recall being introduced to the Gypsies by his father, who would bring Sunil and his brothers to sit right up front with instructions to watch and learn. I have performed with Sunil on many stages around the world, and I know how much he will be missed by his multitude of fans, including myself. He is a larger-than-life personality, and his music will live in our hearts and minds for generations to come. My wife Phyllis and I extend our love and support to his dear mother and his siblings Nihal, Lal, Nimal and Piyal, his loving wife Ganga, his children and grandchildren, and all his fans around the world. Sunil was bigger than life itself. He believed in living a full life fearlessly. My fellow Sri Lankans, whilst we are saddened, let's now honor this great legend by keeping his memory alive through his music. And I'd like to make a promise that once all this settles down and when there is time when we can travel to Sri Lanka, we will meet where we can celebrate and enjoy his music, where we dedicate a concert in his name. සසර වසනතුරු නිවන් දකිනතුරු මේ රටේ නැවත උපදින්න ඕන නැතයි ඔහු වරක් කීවේ. එදා රටේ තිබුණු තත්ත්වය ගැන හැමදෙනාගේම අවධානය ගන්න උවමනා නිසා මිසක් මේ පින් භූමියේ නැවත උපදින්න සුනිල් අයගේ තිබුණු අකමැත්ත නිසා නොවන බව හැමෝම දැනගෙන හිටියා. ඉතින් සුනිල් අයියේ එදා ඔබේ ගීත, ඔබේ කතා, ඔබේ අදහස් ඉදිරියේ අප නතර විය. අද අප නතර කරමින් ඔබ යන්නම ගියේය. ඔබට සුබ ගමන්. ඔබ ළඟින් ඉන්නම්, ඔබ ළඟින් ඉන්නම්, ඔබ ළඟින් ඉන්නම්.